අද අපි කතා කරමු අතේ ඇති මුදලට ගන්න පුළුවන් made in Sri Lanka ගිටාර් එකක් ගැන. EmmE's orchestral model. අපි SLunprofessional. සරලම කතාව මෙච්චරයි. ඔයාලගේ බජට් එක තියෙන රුපියල් 40000කට වඩා අඩු මුදලක් නම් අපි හිතන්නේ නැහැ SLunprofessional අපි මේ ගිටාර් එක තරම් price to performance, price to quality දෙන වෙන ගිටාර් එකක් වෙළඳපොලේ brand new ගිටාර් එකක් ඇති කියලා. ඉතින් SLunprofessional අපි highly recommend කරනවා ඔයාගේ බජට් එක රුපියල් 40000කට වඩා අඩු නම් EmmE's orchestral model මෙන්න මේ ගිටාර් එක. හොඳයි. EmmE's ආයතනය ගැන කිව්වොත් ඇත්තටම මේක තියෙන මොරටුවේ. අපි ඇඩ්‍රස් එක පල්ලෙහෙන් දාන්න ඔයාලට ඕනම් ගිහිල්ලා බලන්නත් පුළුවන්. මෙයාලගේ කුරිය පහසුකමුත් තියෙනවා. ඒකත් මුලින්ම මතක් කරන්න ඕන. ඉතින් ආයතනය ගැන කිව්වොත් ඇත්තටම අපිට මේක හම්බෙන් තමයි සෙට් වුනේ. අපිත් මැසේජ් එකක් දාලා තමයි කනෙක්ෂන් හදාගත්තේ. අපි හිතුවේ නෑ හැබැයි අපිට ගිටාර්ස් එයාලා එවයි කියලා රිවිව් කරන්න. මොකද මීට කලින් එහෙම කිසිම කම්පැනියක් අපිට කියලා නෑ. හොඳයි. එහෙනම් අපි කතා කරමු SLunprofessional අපේ honest opinion එක EmmE's orchestral model ගිටාර් එක ගැන. මේ මගේ අතේ තියෙන ගිටාර් එක කතා කරොත් මේක ඇත්තටම අයිති වෙන සීරීස් එක තමයි Novice සීරීස් එක. මෙයාලගේ සීරීස් කිහිපයක්ම තියෙනවා. මේ Novice සීරීස් එක ටාගට් කරලා තියෙන්නේ ඔයා ගිටාර් එකට අලුත් නම් ඔයාගේ බජට් එක රුපියල් 40000ක් ඒ මට්ටමේ නම් තියෙන්නේ. අපි රෙකමන්ඩ් කරන විදිහට අපිට තේරෙන විදිහට මීට වඩා හොඳ ගිටාර් ගන්න ඉතින් ලංකාවේ වෙළඳපොලේ නැහැ. හරි. ඒ තමයි පළවෙනි කතාව. ඊට පස්සේ කියන්න තියෙන කතාව තමයි මේක අතර ගත්ත ගමන් බර අඩුයි. හරිම පහසුයි ප්ලේ කරන්න මාරම කම්ෆර්ටබල් අතට. මහන්සියක් තේරෙන්නේ නැහැ ගිටාර් එක ප්ලේ කරද්දී. අනික ට්‍රැවල් කරන කෙනෙක් නම් ට්‍රිප් එකක් වගේ නම් ඉතින් සුපිරි බාණ්ඩයක් කියලා කියන්න පුළුවන්. orchestral model EmmE's. ඊළඟට කතා කරන්න තියෙන කාරණේ තමයි ගිටාර් එකේ body shape එක ගැන. හොඳයි බැලු බැලමටම ඔයාලට තේරෙයි පොඩ්ඩක් dreadnought shape එකට යන නිකන් අපිට දැකලා පුරුදු shape එකක්. හැබැයි මේක dreadnought shape නෙමෙයි. dreadnought shape එකේ මෙන්න මෙච්චර ගැඹුරු ඇලි එකක් එන්නේ නැහැ. පොඩ්ඩක් ඉතින් වගේ තමයි තියෙන්නේ. මේ body shape එකට කියන නම තමයි orchestral model. ඉතින් orchestral auditorium මේ වගේ එකම similar shapes තමයි තියෙන්නේ මේක orchestral model ගිටාර් එකක්. ඉතින් අපි මේ body shape ගැන වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඕනනම් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ කාරණේ තමයි මේ ගිටාර් එක ප්ලේ කරද්දී හරිම අතට බැලන්ස්. කිසිම විඩාවක් නැහැ. අපේ පිකින් හෑන්ඩ් එකට හරි ෆ්‍රෙටින් හෑන්ඩ් එකට කිසිම විඩාවක් නැහැ. ගිටාර් එක හරිම බැලන්ස්. ඒ නිසා බොහොම පහසුවෙන් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් නිතර දෙවේලේ ප්ලේ කරන කෙනෙක්ට එහෙම නැත්නම් ප්ලේ කරන ටික එක දිගට ප්ලේ කරන කෙනෙක්ට උදාහරණයක් විදිහට කිව්වොත් ස්ට්‍රමින් ප්ලේ කරන කෙනෙක්ට වගේ නම් ඉතාලම කම්ෆර්ටබල් මේ ගිටාර් එක. හොඳයි ඊළඟ කාරණේ තමයි මේක රයිට් හෑන්ඩ් ප්ලේ කෙනෙක්ට හදපු ගිටාර් එකක්. මෙයාලා ගාව ලෙෆ්ට් හෑන්ඩ් ගිටාර්ස් හදපුවා මං හිතන්නේ තියෙනවද කියලා. හැබැයි ඔප්ෂන් එක තියෙනවා. ඔයාලට මේක ලෙෆ්ට් හෑන්ඩ් කරලා ඒ කියන්නේ කස්ටමයිස් කරලා හදාගන්නත් හැකියාව මෙයාලා දීලා තියෙනවා. හරි ඊළඟට ගිටාර් එක හදලා තියෙන මැටීරියල්ස් ගැන කතා කරොත් ඇත්තටම කියන්න ඕනේ මේක ලැමිනේටඩ් টොප් ගිටාර් එකක්. මෙයාලා ගාව solid top option ගිටාර්ස්ුත් තියෙනවා. අපි ඒ ගැන පස්සේ දවසක රිවිව් එකක් කරන් ඉන්නවා. මේක අද මං ගාව තියෙන orchestral model ගිටාර් එක. මේක laminated top ගිටාර් එකක්. ඊළඟට මේකේ neck එක ගැන කතා කරොත් neck එක හදලා තින්නේ red cedar wood එකෙන් Ceylon red cedar. ඉතින් මේකේ සිංහල නම් මං හිතන විදිහට දේවදාර වෙන්න ඕන. හරියටම ෂුවර් නෑ. දන්න කෙනෙක් ඉන්නවනම් පල්ලෙහා කමෙන්ට් කරන්න. අපිත් ආසයි දැනගන්න. හොඳයි. ෆ්‍රෙඩ් බෝඩ් එක ගැන කතා කරමු. මේ ෆ්‍රෙඩ් බෝඩ් එක හදලා තින්නේ මහෝගනි wood එකෙන්. ඒ වගේම ෆ්‍රෙඩ් බෝඩ් එකේ frets 20ක් තියෙනවා. ඒ වගේම scale length එක අඟල් 25.6 25.6. ඉතින් මේක typical commonly use කරන scale length එකක්. ඒ නිසා හරිම ඔයාලට පුරුද්දක් තේරෙනවා ගිටාර් එක ප්ලේ කරද්දී. ආධුනික බවක් නැත්නම් ආගන්තුක බවක් අතට තේරෙන්නේ නැහැ. ඒ වගේම තමයි නට් එක ගැන කතා කරොත් නට් width එක වෙනවා 43 mm 4.3 cm. ඉතින් ඒ නිසා මේක ඇත්තට මේක typically use කරන නට් width එකක්. ඒ නිසා තමයි මම කිව්වේ බොහොම හුරු ගතියක් තේරෙනවා ෆ්‍රෙඩ් බෝඩ් එක ප්ලේ කරද්දී. ඉතාලම ලේසි. ඔයාලා ආධුනිකයෙක් වෙන්න පුළුවන්, නවකයෙක් වෙන්න පුළුවන්. ඔයාලට කිසිම ආගන්තුක බවක් තේරෙන්නේ නැහැ ගිටාර් එකට මේ ගිටාර් එක ප්ලේ කරගෙන යද්දී. තවත් වැදගත් කාරණයක් තමයි ගොඩක් දෙනෙක් අහනවා මේ ලංකාවේ නිෂ්පාදනය කරන ගිටාර්ස් වල ට්‍රස්ට් රොඩ් එකක් එනවද කියලා. ඔව් මේ ගිටාර් එකට ට්‍රස්ට් රොඩ් එකක් එනවා. ඒ නිසා ඒ ගැන කිසිම බයක් ඇති කරගන්න අවශ්‍යතාවයක් නැහැ. හොඳයි ඊළඟට අපි කතා කරමු ටියුනින් මැෂින්ස් ගැන. ඔයාලට පේනවා chrome plated tuning machines එන්නේ. ඔයාලා ලං වෙලා බැලුවොත් මෙතන close up එකක් අපි දාන්නම්. මෙතන nut holes තමයි තියෙන්නේ. ඉතින් ටිකක් විතර අපිට කියන්න පුළුවන් reasonably high quality tuning machine set එකක්. හරිම smooth tuning machines ටික play එකක් එහෙම අපිට තේරෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ smoothness එක adjust කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන screws පොඩක් තද කරලා බුරුල් කරලා ඒක පොඩි tip එකක්. ඉතින් tuning machine කියන සරලවම කිව්වොත් ගෙවන ගානට බොහොම reasonable tuning machine set එකක්. ඉතින් ගිටාර් එක ගැන අපිට දැනෙන අපේ SLunprofessional feeling එක කියන්න කලින් tone sample එක අහලා ඉමු.
හොඳයි ටෝන් එක ගැන මොනවද කියන්න තියෙන්නේ වැදගත්ම කාරණේ මතක් කරන්න ඕනේ මේකේ ස්ට්‍රින්ග් සෙට් එක ඇලිස් ඉතින් අපි ඇලිස් වලින් ප්ලේ කරලා තියෙනවනේ ගොඩක් කල් අපිට තේරුණ සහ අපිට දැනුණු විදියට අපි යහපු ඇලිස් ස්ට්‍රින්ග්ස් වල හොඳම ටෝන් එක මේ ගිටාර් එකෙන් තමයි ආවේ ඒක බය නැතුව කියන්න ඕන හොඳ රවුන්ඩ් බැලන්ස් ටෝන් එකක් කියලා කියන්න පුළුවන් සාමාන්‍යයෙන් රෙඩ් නෝට් ෂේප් ගිටාර් එකක් ගත්තොත් ඒ ගිටාර් එකේ පොඩ්ඩක් අර හයි එන්ඩ්ස් පොඩ්ඩක් මියුට් වෙලා නැහැ ඒක සාමාන්‍යයෙන් රෙඩ් නෝට් වල ගතියක් රෙඩ් නෝට් වලට ආවෙන එක ගතියක්. ඉතින් මේක ඔකෙස්ට්‍රල් ෂේප්. ඉතින් ඔයාලට තේරෙනවා මේ ගිටාර් එකේ බොඩි එක ගත්තොත් මේ රයිට් හෑන්ඩ් සයිඩ් එකයි මේ ලෙෆ්ට් හෑන්ඩ් සයිඩ් එකයි. මේ දෙක අතර අනුපාතය ටිකක් අඩුයි රෙඩ් නෝට් එකකට වඩා. ඒ කියන්නේ මගේ මේ ලෙෆ්ට් හෑන්ඩ් සයිඩ් එක ටිකක් ලොකුයි රෙඩ් නෝට් ෂේප් එකට වඩා. ඒ නිසා පොඩ්ඩක් මේකේ හයි ෆ්‍රීකවන්සිස් වල රෙසොනන්ස් ටිකක් හොඳට ඇහෙනවා. ඒ නිසා තමයි මම කිව්වේ ටෝන් එක ටිකක් බැලන්ස් කියලා රෙඩ් නෝට් ෂේප් ගිටාර්ස් වලට වඩා. හොඳයි ඊළඟට තව වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ ගිටාර් එකේ නෝට්ස් වල තියෙන අපි ප්ලේ කරන නෝට්ස් වල තියෙන සස්ටේන් එක. සස්ටේන් එක කියුවේ මේ නෝට් එක ප්ලේ කරාට පස්සේ මේ නෝට් එක කොච්චර වෙලාවක් යනකම් අපිට ඇහෙනවද? සරලව කතාව කිව්වොත්. ඉතින් සස්ටේන් එක ගැන කතා කරොත් අපිට කියන්න තියෙන්නේ මේ ප්‍රයිස් රේන්ජ් එකට තියෙන ගිටාර්ස් එක සංසන්දනය කරාම මේ තරම් හොඳ සස්ටේන් ලෙවල් එකක් ඇත්තටම අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ස්පෙෂල් මේ ඇලිස් ස්ට්‍රින්ග්ස්. ඇලිස් ස්ට්‍රින්ග් වල පොඩ්ඩක් සස්ටේන් එක අඩුයි. මම මේ කියන්නේ T206 306 වගේ මොඩල් ගත්තොත් ඇත්තරම සස්ටේන් එක අඩුයි. එහෙම සස්ටේන් එක අඩු ස්ට්‍රින්ග්ස් තිබිලත් මේ ගිටාර් එකෙන් හොඳ නෝට්ස් වල හොඳ සස්ටේන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අතින් ගත්තාම නම් ඉතින් ගිටාර් එක සුපර් ගෙවන ගාන එක්ක සංසන්දනය කරා. ඒ වගේම ප්ලේබිලිටි එක ගැන කතා කරොත් මම කලින් කිව්වා හරිම කම්ෆර්ටබල් කියලා මේ ෆ්‍රෙට් බෝඩ් එක. ඒ කියන්නේ හරිම පුරුදු ගතියක් තේරෙනවා. ඒකට හේතුවක් තමයි මේකේ තියෙන ස්කේල් ලෙන්ත් එකයි නට් විත් එකයි සහ මේ C shape එකට හුරු neck shape එකයි. තවත් වැදගත් දේ තමයි මේකේ ඇක්ෂන් එක එහෙම ගොඩක් ලෝ. ඒකත් වැදගත් දෙයක් මතක් කරන්න ඕන. අපි අර සාමාන්‍ය acoustic guitars වලට වඩා electric guitars වල fretboard comfortable නේ අතට. සාමාන්‍ය electric guitars හදන්නේ මේකයි. එහෙම. ඉතින් අන්න ඒ වගේ electric guitar එක fretboard එකක් play කරනවා වගේ තමයි අපිට තේරෙන්නේ. ඉතින් හරිම comfortable මේ fretboard එක play කරද්දී මේ price range එකට සහ මීට වඩා ටිකක් වැඩි වුණත් කමන්න එහෙම උපකල්පනය කරමුකෝ. ඔයාලා මොන branded guitar එකක් ගත්තත් අපිට නම් මේ තරම් හොඳ comfortable fretboard එකක් ඒ price range එක ඇතුළේ නම් මෙතෙක් දුරට හම්බ වෙලා නැහැ. හොඳයි. ගිටාර් එක කා සඳහාද සුදුසු? මේක ඉතින් ඇත්තම කතාව. අපි මේ ගැන පොඩ්ඩක් SLunprofessional අපි සාකච්ඡා කරා. ඔයාලා දන්නවා අපි honest opinion එක හැම වෙලේම කියනවා. අපිට ගිටාර් එක රිවිව් කරන්න ඕක කියලා අපි ඉතින් බොරු කියන්නේ නැහැ. ඒක අපිට සහ මේ ගිටාර් එක හදන EmmE's guitars වලටත් කරන අසාධාරණයක්. ඉතින් අපි විශ්වාස කරන විදිහට ඔයා ගිටාර් එකට එන්ටර් වෙන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් සහ බිගිනර් කෙනෙක් නම් නිතරම ප්‍රැක්ටිස් කරනවා නම් අපි හිතමු අලුත් කාට හරි කෙනෙකුට තෑග්ගක් විදියට කියන්නේ ගිටාර් එකට එන්ටර් වෙන්න හදන මට ගිටාර් එකක් පුළුවන් නම් අරන් දෙන්න ඒ වගේ කෙනෙක්ට තෑග්ගක් විදියට නම් දෙන්න හදන්නේ ඉතාලම හොඳ ඔප්ෂන් එකක් මේ EmmE's ගිටාර් එක ඔකෙස්ට්‍රල් ගිටාර් එක. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ තරම් හොඳ ගිටාර් එකක් ඔයාට හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඔයාට මේ වගේ ක්වොලිටි එකක් තියෙන ඉම්පෝර්ටඩ් ගිටාර් එකක් බැලුවොත් මම හිතන විදිහට අඩුම තරමේ 140ක්වත් ප්‍රයිස් එක වැඩියෙන් ගෙවන්න සිද්ධ වෙනවා ඒ වගේ ගිටාර් එකකට ගියොත්. ඉතින් ඒ නිසා තමයි SLunprofessional අපි කියන්නේ ඔයා ගිටාර් එකට එන්ටර් වෙන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ගිටාර් එකට බිගිනර් කෙනෙක් නම් නිතරම ප්‍රැක්ටිස් කරන කෙනෙක් නම් ඔයා ගිටාර් එක ප්ලේ කරන් නිකන් ට්‍රිප් එකක් යන්න යාළුවොත් එක්ක වගේ ඒ වගේ වයිබ් එකකට නම් යන්නේ මේ තරම් හොඳ ඔප්ෂන් එකක් ඇති කියලා අපි නම් විශ්වාස කරන්නේ නැහැ. හොඳයි ගිටාර් එකේ ප්‍රයිස් එක කීයද? ඕකනේ ඉතින් හැමදාම කට්ටිය බලාපොරොත්තු වෙන දේ. මෙහෙමයි මේක
මොඩල්ස් දෙකකින් නැත්නම් ඔප්ෂන් දෙකකින් අපිට මිලදී ගන්න පුළුවන්. ඒකත් තමයි මේ වගේ ෆුල් බොඩි ගිටාර් එකක්. මේ ෆුල් බොඩි ගිටාර් එක රුපියල් 36800ක් වගේ මුදලක් වෙනවා. ඒ වගේම මේකේ කටවේ මොඩල් එකක් තියෙනවා. කටවේ මොඩල් එක රුපියල් 38888ක් වෙනවා මේ වෙලාවේ. අපි දන්නේ නැහැ ඉදිරියට මිල ගණන් කොහොම වේද කියලා. ඒ නිසා ගණ්ඩ අවස්ථාව තියෙනවා නම් පුළුවන් ඉක්මනට මිලදී ගන්න. ඒක තමයි SLunprofessional අපේ මේ ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර්. දන්නවනේ ඉතින් ලංකාවේ රුපියල හැටි පුළුන් වලටත් වඩා මේ දවස්වල සැහැල්ලු වෙලා තමයි තියෙන්නේ. ඊට අමතරව ඔයාලා ගිටාර් එක මිලදී ගන්න හැමෝටම ගිග් බෑග් එකක් සහ පික් එකක් EmmE's ආයතනයේ ගානේ නොමිලේ ලබා දෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි ගිටාර් එක මිලදී ගන්න හැමෝටම අවුරුදු 2ක වගකීමක් EmmE's ආයතනය ඔයාට ලබා දෙනවා. හරි. ඊළඟ කාරණේ තමයි ඔයාලට හිතන ඇති මේ අපි පොඩ්ඩක් බයස් EmmE's ගිටාර්ස් වල බයස් විදියට රිවිව් එක අරන් ආවා කියලා. ගිටාර් එකේ හොඳ විතරයි කිව්වේ නරක කිව්වේ නෑ කියලා නිකන් හිතෙන්නේ නැති. ඉතින් මේකයි ඉතින් අපි ප්ලේ කරලා බැලුවා. ඉතින් මේ නරකක් නෑ. ඉතින් එහෙම හොයාගන්න නෑ. ඒ ප්‍රයිස් රේන්ජ් එකට හරි එහෙම වෙලා මේ ඔලුව තියන රුපියල් 40000 රුපියල් 40000 කියලා ඔලුව තියාගන්නවා. ඒ ප්‍රයිස් රේන්ජ් එකට ඉතින් මේක එහෙම ෆෝල්ට් එකක් අපිට හොයාගන්න නෑ. බාර අඩුයි, කන්ස්ට්‍රක්ෂන් ක්වොලිටි එක හොඳයි, බිල්ඩ් ක්වොලිටි එක හොඳයි, ෆ්‍රෙට් බෝඩ් එක මාරම කම්ෆර්ටබල්, ටෝන් එක සුපිරි, ටියුනින් මැෂින් සාමාන්‍ය මේ ටියුනින් මැෂින්ස් නේ ඔය බාලේ වදාන්නේ ඔය බජට් ගිටාර්ස් වලට. ඉතින් එහෙම ගත්තාම එහෙම වරදක් නෑ. ඒ නිසා තමයි අපි මේ විදිහට කිව්වේ. ඉතින් ඒක තමයි අපේ honest opinion එක. හොඳයි. ඔන්න එහෙනම් අදට රිවිව් එක ඉවරයි. පොරොන්දුණු විදිහටම අපි ලංකාවේ නිෂ්පාදිත made in Sri Lanka ගිටාර් ගැන කතා කරා. අපි ඊළඟ දවසෙත් made in Sri Lanka EmmE's dreadnought shape ගිටාර් ගැන කතා කරමු. ජය වේවා.